හෙලෝ යාළුවනේ, ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ API Gamers Lanka එකත් එක්ක. අද අපි කරන්න යන වීඩියෝ එක තමයි මං අලුතෙන් හැදුව YouTube channel එක තියෙනවා. මේ වීඩියෝ එක ඉතින් මේ YouTube channel එකේ දාන පළවෙනිම වීඩියෝ එක. මේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. හරිද ඉතින්? ඒ අමතක කරන්න එපා. හරිද? වීඩියෝ එක දැන් නම් ලයික් එකක් දාන්න, වරදක් අඩුපාඩුවක් එහෙම තියෙනවා නම් පොඩක් කමෙන්ට් එකක් දාලා කියන්න. හරිද? දැන් මං තමයි අලුතෙන් පටන් ගත්ත YouTube channel එකට සපෝට් එකක් දෙන්න කියලා මතක් කරනවා. හරි ඉතින් දැන් අපි කියන්නම් මොනා ගැනද මේ YouTube channel එකෙන් දාන්නේ කියලා. මේ YouTube channel එකෙන් අපි දාන්නේ ඉතින් Free Fire game එක ගැන. Free Fire game එකේ එක එක ඒවා ගේම් ප්ලේ ඒවා තමයි දාන්නේ. හරිද? ඔයගොල්ලෝ ඉතින් සපෝට් එක දෙන්න අපේ වීඩියෝ බලන්න, සුපිරි වීඩියෝ ටිකක් එනවා ළඟදිම. තව තියෙනවා ඕගොල්ලොන්ට සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 ගැහුවම ගිව් අවේ එකක් දෙනවා Free Fire එකෙන්. ඒක ගන්න ඔයගොල්ලොන්ට කරන්න තියෙන්නේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 500ට අඩුවෙනුත් දෙන්න පුළුවන්, 50න් 100නුත් දෙන්න පුළුවන්. එහෙම දෙනවා මේ ළඟදිම දෙනවා ඔයගොල්ලන්ට. ලබන සතියේ දෙන්නම්. මේ සතියේ ඉරිදා කෙලින්ම දෙනවා. ඒගොල්ලෝ ඕකට කරන්න තියෙන්නේ මේ මං දාන මේ YouTube channel එකේ පළවෙනිම වීඩියෝ එකනේ. ඒකට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට, මේ මං දාන දැන් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න තියෙන්නේ. හරිද? ඒ කමෙන්ට් එකේ ඔයගොල්ලෝ දාලා ලස්සන සුපිරිම කමෙන්ට් එකක්. ඒ කමෙන්ට් එක ඉස්සරහෙන් ඔයගොල්ලෝගේ Free Fire එකේ ID එක දාන්න. හරිද? ඔයගොල්ලෝගේ Free Fire ID එක දැම්මහම දැන් ඔයගොල්ලන්ගේ කමෙන්ට් එකට වැඩියෙන්ම ලයික් තිබ්බොත් ඒ කමෙන්ට් එකට අපි ගිව් අවේ එක දෙනවා. හරිද? එහෙම තමයි දෙන්නේ. හොඳ අපි තේරුණා කියලා හිතනවා අපි කිව්ව එක. එහෙම දැන් YouTube channel එක අපි ආයේ ලස්සනට පටන් ගමු. හරි එහෙනම් මෙතනින් වීඩියෝ එක අවසන් කරනවා. අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ෂෙයා පාරක් දාන්න, මේ වීඩියෝ එකට සපෝට් එකක් එහෙම දීලා YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් කොල්ලෝ අපි ගියා. ආයි හම්බෙමු.